ටාසන් අතාරින්ද කියලා. අඩෝ ටාසනයා මේ අතාරින්න එපා. පොළඟා ඉන්නේ. හරිද? හරියාකාරයි. ඔහොම පාගෙන ඉඳන්. හරි? උඹට පෑගුණා නේද? පිස්සුද? පෑගිලා තියෙන්නේ මේ මූට පෑගිලා තියෙන්නේ මූ වෙලාන ඉන්නේ හරිද? මේ බලන් හරි? හරි ඔහොම තියා ඉඳන්. එයාට තද වෙන්න කියන්නකෝ. එපා එපා උඹ කකුල උස්සන්න එපා. මේ කකුල උස්සයි කියලා. කකුල උස්සන්න එපා. ඔව් කකුල උස්සන්න එපා. කකුල උස්සන්න එපා. ඉස්පිරිතාලේ යන්න බෑ මට. ඔව් ඔහොම තියා ඉඳන්. හරි. ගොළු කෑල්ලක් මේ මේ පොඩ අතුල්ලන්න බෑ ඉදිමීට. පොඩ්ඩක් ඉඳන්. එපා නේද? බ්ලේඩ් එකෙන් මේ මූ ගලවන්න ඕන මූ ගලවන්න ඕන මූ කකුල ගලවන්න ඕන. මේ මේක මොකද දන්නවද? හරි උඹ. කතා බලන්න. ටක් කියන මේක. බයින්න බයින්න බයින්න. ඔයා බයින්න එපා. ඔයාලා බයින්න එපා. හොඳට හොඳටම තද කරාන් ඈ. මම හොඳටම තද කරපන්. ඉන්නේ. අල්ලන්න එපා හුඟක්. අල්ලන්න බලන්න. ඒ ඒ ඒ ආ ඔය අල්ලන්න. දිසේ මේ උඹ ආතල් මොකද්ද කරන්නේ? දැන් උඹට සැපද? පොඩ ඉඳන් පොඩ ඉඳන්. මල්ලි ඔක පැත්තකට කරන්න. කකුල උස්සන්න එපා. මං කකුල උස්සන්නේ නෑ. අංකෝ බං ඒ ඒ ඒ දිසේ මේ ඔක අල්ලන්න එපා මේ බලන්න මොකද දන්නවද? මේ නයි පැටි මං දැන් නයි නෙමෙයි පොළඟේ පොළඟේ නේ. මාපිලෙක් මාපිලෙක් මාපිලෙක්. මාපිලේ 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 මාපිලෙක් කියන්නේ මේ මේ ආතල් ගන්න මේ අල්ල අල්ල. මෙයා මාව හිර කරනවා. මෙයාට පුළුවන් මාව රිද්දන්න. ඔයාට බෑ ඔයා රිද්දන්න පුළුවන් දනේ. ඔයා ඔයාට ඔයා ගැන මං දන්නවා රිද්දන්න බෑ. මෙයාට පුළුවන්, හරිද? මෙයාට බෑ. ඉන්නේ. මෙයාට ලොවෙත් රිද්දන්න බෑ ඉන්න ඔහම. ඔයා ඉන්න ඔහම. හරි. ආ, පොළු කෑල්ලක් මේක මේක මේ දිසේ ඔයා මේක අල්ලගනි මේක අල්ලගනි. සතුන් මල්ලිට රිද්දන්න මූ ඉඳන් මං මාව අතාරින්නේ නෑ. මෙයා මොන තරම් අයියේ උඹ සර්මෙක් කොහම ඉන්නේ? පිස්සුද බෑ. අර ත්‍රීවිල් එකේ මොකක් හරි හුත්තක් ගනි. නෑ පොල්ලක් තියලා. ඒ රෝචේ තියා. රෝචේ තියා මල්ලි. මෙයා පිස්සුද බං අයියා. මල්ලි ඕකේ පොඩි සිස්ටම් එකක් තියෙනවා හරිය. නේ ඔයා කපනවා කෑලි වලට මං. කපන්න මෙදි. මෙදි කපන්නද? කපන්න බ්ලේඩ් එකක් ඕන අයියා. මෙයා පිස්සු බං. ඔකා මේ කතන්දරේ මෙහෙමයි. නැට්ට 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 අතර ගන්නකෝ. සත වර වෙන්න. ඉස්සේ ඉස්සේ ඈ. ඒ බෑ පොඩි ඉන්න. ඉස්සේ. අල්ලන්න එපා හුකන්න. පොඩ ඉන්න පොඩ ඒ ඔය ඔක මදි ඔක. පොඩ ඉන්න පොඩ ඉන්න පොඩ ඕකෙන් හුත්තක් කරයි. පොඩ ඔය පොඩ ඉන්න. අත අත ගනි අත ගනි. ඔළුව ඔළුව මං මට ගැහුවේ. කාටද ගැහුවේ? මටද ගැව්වේ මගේ අත. මට ගැහුවේ. ඒක නේ ජිල් ගහනවා කියලා. පොඩ මල්ලි මේ ඔළුවට නෙමෙයි පොඩ ඉන්න. මේ ආ මෙන්න මෙතෙන්ට මෙතෙන්ට තමයි කකුල. මේ කකුල. මෙන්න ඔළුව. හුත්ත ගැව්වා නේ අතට. ඔළුවට ගහන්න බෑ. අත ගනි. මෙන්න ඔළුව. අර මට පුළුවන් දැන් මාත් එක එහෙම පිස්සු වෙන්න. ඒ බොරු කතා ඔය. ඔන්න. ඇදලා ගනින්. ඇදලා ගනින් එළියට. බලන්න මල්ලි. ආ. ආ. නෑ සෝ එක අල්ලන්න එපා. මට හුකන්න. සැරියා. ආ. ඕක මොකද්ද කියලා බලමුකෝ බං. අයින් යව් අයින් යව්. අයියා. මොකද්ද? මේක මාපිලා මචං. සැරියා. අන්න මට හුකන්න තරහට. මාපිලා. පොඩියන් නේද? මාපිලා මචං පොඩ්ඩක් ඉඳ පොඩියන්. අඩෝ. අඩි කීයක් දිග? ෂොට් එක කොහොමද දෙන්නේ? ඔළුවේ පෑවේ. බාබා කකුලේ වැටුණා කියන්නකෝ. කොන්නක් සැරියා. බකෑ. ඇත්තනේ බොල. හරියාකාරයි. ඌ මේ පෙරලා බලනවා. පෙරලා බලනවා. අල්ලපිය හුත්තේ උදා ඔය ඉදි කරලා ඔය ඉදි කරලා ඔකා. ජරාව.